ඉහළමාලයේ බැල්කනියට මුදුන්කොටුව මහතා පැමිණෙත්ම වන්දනා දෙනෙත් එසෙව්වාය. පහළ රෝස පැහැගත් සාරියකින් සැරසී වුන් යුවතිය හඳුනා ගන්නට මුදුන්කොටුව මහතාට වැඩි වේලාවක් ගියේ නැත. ඔහුට එකවර කිසිවක් සිතා ගන්නට නොහැකි විය. මුදුන්කොටුව මහතා බලා සිටිද්දීම වන්දනා කඳුළු වැහැරෙන දෙනෙත් සහිතව උඩුමහලට දුවගෙන ආවාය. සසංකාත් සසංකාත් බලා උන්නේ කුමකින් කුමක් වේදයි සිතාගත නොහැකිවය. අඩි 3-4ක පරතරයක් තිබියදී කෙල්ල දෙනෙත් එසෙව්වාය. ඇයට ඉකිබිඳ හැඬිනි. අනේ සර් මම නැත. කිසිවක් පිට වෙන්නේ නැත. පපුවේ බිත්ති කඩාගෙන ඉකියක් එනවා පමණි. එහෙමම ඇය මුදුන්කොටුව මහතාගේ පය පාමුල වැටිනි. ඔහුට බැලුනේ සසංක දෙසය. සසංක බලා උන්නේ මෘදු සිනහාවක් සහිතවය. මේ තමා ඔයාගේ ලේලි. ඒ දෙනෙත් කිව්වේ එවන් කතාවක්. මට සමාවෙන්න සර්. මං මගේ සර්ට හිතල වරදක් කළේ නෑ. අසංක අයියා මේ ගෙදර පුතා කියලා මං දැනන් උන්නේ නෑ සර්. අනේ මං වරදක් කරන්න හිතාගෙන මෙහෙම. මුදුන්කොටුව මහතාගේ දෙපා ඇගේ කඳුලින් තෙත් විය. මේ තමාගේ පයපාමුල හඬා වැටෙන කෙල්ල කොතරම් හොඳ කෙල්ලෙක්ද කියා ඔහු දැනගෙන වුණේය. දියෙන් කිරිවෙන් කරගත හැකි හංස තුඩුවක් වන් හදවතක් ඔහුට තිබිනි. ඒ හදවතින් ඔහු මේ දුප්පත් කෙල්ලව තේරුම්ගෙන තිබුණේ අදට සෑහෙන කාලයකට පෙරය. සර් මට බනින්න. මේ ගෙදරින් බැනලා එලවන්න. මම ඒ තරම් වරදක් කළේ. කෙල්ල අඬමින් කියද්දී සසංකාට ඇඬිනි. ඇය ඇඟිලි තුඩුවලින් දෙනෙත් මිරිකා ගත්තේ දෙවියන් සිහි කරමිනි. නැගිටින්න පුතේ. මුදුන්කොටුව මහතා කීවේය. එහෙත් ඇය ඔහුගේ දෙපා අල්ලාගෙන උන්නා මිසක නැගිටේ නැත. මං වරදක් කළා කියලාවත් මට කියන්න සර්. ඇය කීවේ එහෙමය. සසංක බිත්තියට බර වී බලා උන්නේ තාත්තා දෙසය. නැත. ඔහු මේ අහිංසක ජීවිතය මේ ගෙදරින් පිට නොකරන බව සසංක දනි. තාත්තා අතින් එවන් පවක් වෙන්නේ නැත. පුතේ නැගිටින්න. ඔහු පහත් වී කෙල්ලගේ උරතල වලින් අල්ලා නැගිට්ටුවේය. ඔයාලා ඉන්න. මට මේ කෙල්ල එක්ක කතා කරන්න ඕනේ. එන්න පුතේ මගේ කාමරේට. මුදුන්කොටුව මහතා එසේ කියා හැරුණේය. ඔහු ඔහුගේ කාමරයට ගියේ තම මියගිය බිරිඳව සිහිපත් කරමිනි. මේ දේවල් නෝනා දන්නවා නේද? පේනවා නේද? අපේ ලොකු පුතා මේ ගෙදරට එක්කන් ආපු කෙල්ලව. නෝනා හිතන්නේ මං මොනා කරයි කියලාද? කාමරයට ඔහු ඇඳ මතින් ඉඳගෙන බලා උන්නේය. විවාහයක් බැඳීමක් යනු දෙදෙනෙකුගේ ජීවිත දෙකක් අතර සිදුවන පින්බරම බැඳීම නොවේ. එවන් බැඳීමකට මෙවන් පින්බර කෙල්ලෙක් තරම් හොඳ කෙනෙක් තවත් නැත. පුතෙක් මහගෙදරට ලේලියේ කැඳගෙන එනවා යනු දොළොස් මහේ පහන අරගෙන ඒමක් නම් මේ ඉන්නේ එවන් පහනක් බව මුදුන්කොටුව මහතා දනි. ඔහුට මේ කෙල්ල ගැන අලුතින් හිතන්නට දෙයක් නැත. එහෙත් ඔහුට පුදුම අවුරුදු 10ක් ඔස්ට්‍රේලියාව වැනි රටක ජීවත් වූ අනන්ත යුවතියන් දැක තිබූ තම ලොකු පුතා ජීවිතයේ ඉතිරි ටික යන්නට මේ දුප්පත් කෙල්ලව තෝරාගත් එක ගැනය. පුතා තාත්තා වගේම තමයි. වෙනසක් නැහැ. කවුදෝ කොහෙදෝ සිට එසේ කීවේය. මුදුන්කොටු මහතාට ඒ හඬ අඳුනා ගන්නට අමාරු නැත. ඒ හඬ එන්නේ අදින් 20-30 වසරකට පෙර තමා ආදරය කළ ගැහැණියගෙනි. තම මියගිය බිරිඳගේ ආත්මෙයිනි. මුදුන්කොටුව මහතාගේ කාමරයට යන්නට පෙර වන්දනාට බැලුනේ සසංකා දෙසය. සසංක දෙසය යන්න කෙල්ල. ඔයාව මගේ අයියට ලැබිලා ඉවරයි. බය වෙන්න එපා. යන්න.
වන්දනාට කිසිවක් කියා ගන්නට හැකි වූයේ නැත. ඇය සසංක දෙස බැලුවාය. ඔහුගේ දෙනෙත්වල වූයේ ලතෙත් බවකි. කාමරයට ඇතුළු කෙල්ල දෙස මුදුන් කොටුව මහතා නෙත් පුරා බලා වුණාය. වෙනදා මේ කෙල්ල රන්තරු එකේ තම කාර්යාල කාමරයට එද්දී තම හදවතට කොතරම් සහනයක් සැනසීමක් සතුටක් දැනුනිද කියා මුදුන් කොටුව මහතාට මතකය. අද තමා ජීවිතයක් දෙනතුරු තම දොරකොට බලා වුණේ ඒ කෙල්ලය. තමා මේ මොහොතේම මේ කෙල්ලට මේ ගෙදරින් යන්නට කීවොත් ඇය මේ මොහොතේම මේ ගෙදරින් පිටව යන බව මුදුන් කොටුව මහතා දනි. සර් ඇය කතා කළේ උගුරෙන් මෙනි. ඔහු ඇඳ මත ඉඳගෙනම මොහොතක් බලා වුණේය. එන්න පුතේ. කාමරයට කැඳවා ඔහු කියන්නට යන්නේ කුමක්ද? වන්දනාට කිසිවක් සිතා ගන්නට බැරි විය. ඇය සෙමෙන් සෙමෙන් ඔහු වෙත පැමිණ ඇඳ පාමුල කුඩා දරුවෙක්සේ ගෞරව සම්පන්නව වුණාය. පුතාගේ තාත්තා වෙ නැද්ද? අප්පච්චි එන්න උන්නේ සර්. ඒත් කමක් නෑ. එහෙත් ඔහු යමක් නොකියන්නේ ඇයි? මේ මිරිකී ගිය පපුවට සහනයක් එන්නේ එවිටය. පුතා සසංක ගැන දන්නවද? හොඳට. වන්දනා වචනයක්ද කතා නොකර හිස සැලුවාය. කතා කළොත් ඇඬේ යයි ඇයට සිතුනි. මගේ ලොකු පුතාට ඔයා කොච්චර ආදරේද? අනේ එය කියන්නේ කෙසේද? වචනවලින් ආදරය ගැන කියන්නට ඇය ඉගෙනගෙන නැත. මං එයා වෙනුවෙන් එයාගේ සතුට වෙනුවෙන් මගේ ජීවිතේ වුණත් සර්. මං දන්නවා ඔයා කියන්න ඕන නෑ. පුතාලගේ අම්මා නැති වෙලා දැන් ගොඩක් කල්. ඔව් සර්. අම්මා මේ ළමයි දෙන්නව හැදුවේ මල් දෙකක් වගේ. ඒ ජීවිත දෙකෙන් මේ තරම් සුවඳ එන්නේ ඒ නිසයි. එයාලගේ අම්මා නිතරම ඒ දෙන්නට ඉගැන්නුවේ මනුස්සකම විතරයි. කකා ඉද්දි කවුරු හරි ආවොත් කන බත්පත පවා දෙන්න කියලා. ඔව් සර්. මං ඇත්තටම කියන්නද පුතේ? හා සර්. ලොකු පුතා කොච්චර හොඳ වුණත් එයා මේ ගෙදරට ඔයාව එක්කෙයි කියලා මං හිතුවේ නෑ. කෙල්ලගේ කඳුළු යලිත් අලුත් විය. ඔහු මේ කියන්නේ තමා කැඳගෙන ඒමෙන් ඔහු වැරදි දෙයක් කර ඇති බවද? වරද්දක් වුණා නම් මුනේ මං අතින් සර්. එයා ගැන වරදක් හිතන්න එපා. ඕන නම් එයා වෙනුවෙන් මං. ඇයි පුතාට මොනාද කරන්න පුළුවන්? දෑසට ඇල්පෙනිති තුඩු 10,000කින් අනින්නාක් මෙනි. දෙවියනි එහෙම කොහොම කියන්නද? එයාට හොඳක් වෙනවනම් සර් එයාගෙන්. කෙල්ල එක තැනකට පැමිණ කතාව නතර කරයි. ඒ සැබෑ ආදරයක හැටිය. විහිළුවටවත් එවන් ආදරයක් ලය තබාගෙන ඉන්නා කෙනෙකුගේ මුවින් අවකැපෙන වදනක් පිටවන්නේ නැත. පුතාට පුළුවන්ද සසංක නැතුව ජීවත් වෙන්න? ජීවිතය ඌ කල ඔහු නැතිව ජීවිතයක් කොහින්ද? ඒක කොහොම කියන්නද සර්? එයා මට තේරෙනවා. ඒත් සර් මං පුතාට කිව්වද සසංකගෙන් අයින් වෙන්න කියලා. මේ උතුම් මිනිසා එහෙම නොකියන බව ඇය දැන වුණාය. එහෙත් දෛවය මේ තරම් දෙයක් තමාට දෙයිද? මේ දුප්පත් කෙල්ලට මං කිව්වේ සසංක මේ ගෙදරට ඔයාව එක්කගෙන එයි කියලා හිතුනේ නෑ කියලා නේද? ඔව් සර්. එයා එක්කන් එන්න ඕනේ. හරිනම් මං වගේ දුප්පත් කෙල්ලෙක් නෙමේ. මුදුන් කොටුව මහතා ඔහුට උරුම දයාබර සිනහවෙන් සිනාසුනේය. මට අතන තියෙන වතුර එක ගන්න. මුදුන් කොටුව මහතා කීවේය. ඇය බිම ඉඳගෙන උන් තැනින් නැගිට ගොස් දෝතින්ම වතුර වීදුරුව ඔහු අත තැබුවාය. පසුව භාගයක්ම බී එය ඇය අත තැබුවාය. පුතාටත් තිබහයි නේද? ඇත්තටම වතුර කලයක් බොන්නට තරම් පිපාසයක් ඇත.
දිවකට වියලී ගොස් දැන් පැය භාගයකටත් වැඩිය බොන්න පුතේ කමක් නෑ සර් බොන්න ඇය වතුරේක බීගෙන ගියේ ආශාවෙනි මේ ජීවිතයේ බිවු රසමත්ව වතුරේක බිව්වේ අදයි ඇයට සිතුනි මීට අවුරුද්දකට විතර කලින් එක දවසක උදේක ලොකු පුතා රට ඉඳලා මට කතා කළා ඔහු කතාවක් කියන්නක් මෙන් දෙයක් කියන්නට ගත්තේය එදා සසංකගේ අම්මගේ දානේ දවස මායි චූටි දුවයි පන්සලට හීලක් දීලා ආවේ මට එදා මතකයි සර් වන්දනා පෙඟුණු දැස් පොඩි කර කීවාය මතකයි සර් උදේ දානේ ඉන්දියාප්පගෙනත් කාලා ඉතුරු ටික මට කන්න දුන්නා මුදුන් කොටුව මහතාට පුදුමය එදා තමයි සසංක කතා කළේ එදා මං එයාට කිව්වා මේවා මටයි නංගිටයි තනියම කරන්න බෑ ගෙදරට හොඳ කෙල්ලෙක්ව එක්කගෙන එන්න කියලා ඇය සියල්ල අසාගෙන බිම බලාගෙන උන්නාය ලොකු පුතා එදා කීවේ මට හොඳ කෙල්ලෙක්ව තාත්තා බලන්න කියලා පුතා එහෙම කිව්වේ විහිළුවට නෙමේ මේ බලන්න පුතේ ඇය දිගටම බිම බලාගෙන ඉඳිද්දී මුදුන් කොටුව මහතා ඇගේ හිස එසෙව්වේය ඒ ඇස්වල කඳුළුය එදා පුතා ෆෝන් එක තිබ්බ ගමන් ඔයා කාමරේට ආවා මට අඩු සීන ඉඟුරු ප්ලේන්ටියක් අරගෙන මතකය හැමදේම මතකය මතකයි සර් එදා මං පුතා දිහා ගොඩක් වෙලා බලන් හිටියා ලස්සනට සාරියක් කැඳන් ආපු හුරුබුහුටි කෙල්ලෙක් එදා හිටියේ අද වගේමයි පුතා දන්නවද එදා මං ඔයා දිහා බලන් මොනවද හිතුවේ කියලා නැහැ සර් මට එදායි හිතුනේ මගේ කොල්ලට මේ වගේ කෙල්ලෙක් නම් හොඳට ගැලපේ කියලා මුළු හුස්මම නතර වූවාක් වැනිමිය දෙවියනි එසේ සිතන්නට මේ දුප්පත් ආත්මය සතුව තිබෙන්නේ මොනවාද මට පුදුම ඒකයි පුතේ මං එයාට හොඳයි කියලා හිතන් හිටපු කෙල්ලවම මේක මේ ගෙදරට එක්කගෙන ආපු එක අනේ සර් එහෙමම නැත ඉන්නහට වචනයක් හෝ කතා කළ නොහැක පපුව ඒ තරමට හිර වී ඇත වන්දනා එහෙමම ඔහුගේ දෙපා වැළඳගෙන ඇඬුවාය ඔයාව පුතේ මේ ගෙදරට ගෙනාවේ අපි නෙමේ සසංකත් නෙමේ එයාගේ අම්මා එයත් ඔයා වගේම අහිංසක ගෑණියෙක් මුදුන් කොටුව මහතා ඒ හිස පිරිමදමින් කීවේය මේ ප්‍රාතිහාර්ය සිදුවේ කෙසේද සර් මට දුන්න හැම දෙයකටම මං මගේ ජීවිතයෙන්ම මේ ගෙදරට කැපවෙන්නම් සර් මං වගේ කෙල්ලෙක්ම මෙහෙම පිළිගත්තට සර්ට බුදු බව අත්වෙන්න ඕනේ මුදුන් කොටුව මහතා ඇයව නැගිට්ටවා තම පපුවට බර කරගත්තේය අද සිට තමාට දරුවන් දෙදෙනෙක් නොව තිදෙනෙක් ඉන්නවා යැයි ඔහුට සිතුනි මේ බලන්න පුතේ මම මෙහෙම හිතුවේ නෑ සර් මට ඔයා හොම අඩන්න එපා පුතේ මට සර් තවමත් ඇයට මේ සිදුව කිසිවක් අදහාගත නොහැක මේ වහල යට ඉන්න ජීවිත තුනම කොතරම් උතුම් ජීවිත තුනක් දැයි ඇය දැන උන්නාය අපි යං මුදුන් කොටෝ මහතා කෙල්ලව කාමරයෙන් එළියට එක්කාගෙන ආවේ ඇගේ කරට අතක් දමාගෙනය සසංකාත් සසංකත් ඒ දෙස බලා උන්නේ පුදුමේනි තාත්තා මේ කෙල්ලට ආදරේ බව සසංක දැන උන්නේය එහෙත් අද ඇය මේ ගෙදරට ආවේ රන්තරු ආයතනයේ සේවිකාවක් ලෙස නොවේ මේ ගෙදර ලේලියක් වෙන්නට ඉන්නා යුවතියක් ලෙසිනි